සුබ දවසක් ඔයාලා හැම දිනෙටම ඉතාමත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉසම් බ්‍රෝ YouTube channel එකට මගේ යාළුවෝ සියලුම දෙනා TronLink wallet එකක් open කරලා නොමිලේ ක්‍රිප්ටෝ ගන්න හදන්නේ. බලමු කොහොමද වැඩේ කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ අන්තර්ජාලයෙන් සාමාන්‍ය මුදල් උපයන කට්ටිය නම් ඔයා උපයන මුදල සුරක්ෂිතව තැන්පත් කරලා තියාගෙන තමයි ඔයා wallet එකක් හදන්නේ. ඉතින් මම හරියාකාරව TronLink wallet එකක් හදන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා A to Z. ඒ වගේම වීඩියෝ එක අවසානට ඕගොල්ලන්ට කියලා දෙනවා ඔයාට free crypto ඔයාට කොහොමද ඔයාගේ wallet එකට ගන්න කියලා. ඉතින් තාම channel එකට අලුත් කෙනෙක් නම් ඔය යටින් තියෙන subscribe කියන බටන් එක ටච් කරලා ඊට මෙහා පැත්තෙන් තියෙන bell icon එක තෝල් එකට දාලා තියාගන්න. එහෙම වුණොත් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ e-money සම්බන්ධව දාන හැම වීඩියෝ එකම notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි එහෙනම් ගිහින් බලමු කොහොමද වැඩේ කරන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. හරි ඕගොල්ලන්ට මම පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා දාලා දෙන්න. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් link එක. මොකද මේකේ free bonus එක TRX earn කරගන්න නම් අපිට මේකේ කෝඩ් එකක් තියෙන්න ඕනි. මෙන්න මේ කෝඩ් එක ඔයගොල්ලෝ copy කරගන්න. යටින් තියෙනවා download wallet කියලා. ඒක click කරන්න. ඊට පස්සේ ඒක click කරාට පස්සේ ඔයාලා ගාව තියෙන Apple version එක ගන්න. මේ දකුණු අත පැත්තේ තියෙනවා Android නම් වම් අත පැත්තේ තියෙනවා. මං ගාව Android එකක් තියෙන හින්දා මම මේ Android කියන දන click කරලා ඉස්සරහට යනවා. right ඊට පස්සේ මෙන්න මෙතන උඩම තියෙනවා Google Play කියලා. මේක click කරනවා. හරි ඕගොල්ලන්ට තියෙන්නේ මේක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. පොඩි MB ගානක් තියෙන්නේ මේක ඉක්මනට ඉන්ස්ටෝල් වෙනවා. මෙතනින් මම මේක ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්නවා. right මේක ඕපන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. ඉතින් මෙතනින් ඕගොල්ලෝ ගාව wallet එකක් තියෙනවා නම් මේ input wallet කියන දණ ක්ලික් කරන්න. ඒක නැතුව ඔයාලට wallet එකක් නැත්නම් අලුතෙන් wallet එකක් හදාගන්න ඉඳන් මම මෙතනින් create wallet කියන දණ ක්ලික් කරලා ඉස්සරහට යනවා. හරි ඊට පස්සේ ඒගොල්ලෝගේ මෙන්න මෙතන agree form එක තියෙනවා. මේක පල්ලෙහාට අරන් වරලා මෙන්න මේ එතන තියෙනවා යට agree කියලා. I agree කියලා අන්න ඒක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩටම ඔයාගේ wallet එකට name එකක් දෙන්න. ඉතින් මෙතනට මම මේ විදිහට name එකක් දෙනවා. right ඊට පස්සේ ඊට යටින් තියෙනවා password එක. මේක අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මතක තියාගන්න. හොඳ ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් දෙන්න. මේ පාස්වර්ඩ් එක හොඳට මතක තියාගන්න. මොකද මේ wallet එකට අනිවාර්යයෙන් ලොග් වෙන්න මොනවා හරි ඌමනාවක් වුණොත් ඔයාලට මේ පාස්වර්ඩ් එක අමතක වුණොත් ආය ඔයාගේ wallet එකේ තියෙන සල්ලි ගන්නත් බැරි වෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම හොඳ ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ වගේම හොඳට මතක හිටින පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට යටින් තියෙනවා re-enter password කියලා. අන්න එතනට ඒ පාස්වර්ඩ් එකම ඒ විදිහටම දෙන්න. right ඊට පස්සේ මෙන්න දැන් create wallet කියන දන ක්ලික් කරන්න. හරි backup now කියන දන ක්ලික් කරාට පස්සේ ඔයාට නැවතත් backup කියලා එයි. එන්නේ එක ආවට පස්සේ ඔයාට මෙන්න මෙතන මගේ මේ wallet එකේ security එක high ඉඳ මේ මෙතනින් එහාට පෙන්වන්නේ නැහැ පොඩ්ඩක්. මෙන්න මේ විදිහට step දෙකක් එයි. මේ දෙකේ ඔයා උතන cam එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට name නම් ටිකක් එනවා. මේක ඔයා කොහේ හරි ලියලා තියාගන්න පැහැදිලිව. ලියලා තියාගෙන ඉවරලා ඊළඟ ස්ටෙප් එකට අපි යන්. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට අංක 8 තියෙනවා. අංක 8 ඔයා චෙක් කරලා බලන්න ඔයාගේ අර ඔයා කොලේ ලියාගත්තේ එකේ වචනේ මෙතන තියෙනවද කියලා. ඊට පස්සේ ඔයා ඒ අංක 8ට අදාළ name එක මෙතනින් select කරන්න. හරි මම මේක select කරා. ඊට පස්සේ next step කියන දන click කරන්න. ඊට පස්සේ ඔයාට තවත් step එකක් කරනවා අංක 1. අංක 1ට ඔයා බලන්න අර කොලේ ලියාගත්ත එකේ කොහෙද එක තියෙන්නේ මොකද්ද කියලා ඒක ක්ලික් කරන්න. ඒ වගේම අංක 10 එනවා. 10ටත් ඒ විදිහටම දීලා මෙන්න මේ යට done කියලා තියෙනවා. මේක ක්ලික් කරාට පස්සේ අපිට
මෙන්න මේ ඩන් එක දුන්නාම අපි වොලට් එකට ලොග් වෙනවා. හරි. ඕගොල්ලෝ මතක තියාගන්න අර කොලේ ලියාගත් එක අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මතක ඇති තැනක නෝට්බුක් එක හරි කවන්න ලියලා තියාගන්න. ඔයාලට වොලට් එක බැරි වෙලා හරි ඔයාගේ ෆෝන් එක නැති වුණොත් හරි වොලට් එක මොනවා හරි හේතුවක් නිසා ඔයාගේ වොලට් එක නැතුනොත් ඔයාට ආපහු වොලට් එකට ලොග් වෙන්න පුළුවන්. අර ලියාගත්තේ නම්බර ටික ඒ විදිහටම තියාගත්තොත් ඔයාට ආපහු ඔයාගේ වොලට් එකේ තියෙන මුදල් ආපහු ඔයාට ගන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් නන් ටික පැහැදිලිව කොහේ හරි මතක තැනක තියාගන්න. හරි මේක තමයි ඉතින් වොලට් එක අපි බලමු මේකේ කොහොමද අපිට අර TRX ටික ෆ්‍රී ගන්න පුළුවන් කොහොමද කියලා. ඕගොල්ලන්ට මේ යටින් පේනවා මනුස්සගේ මූණක අයිකන් එකක් අපේ ප්‍රොෆයිල් අයිකන් එක. අන්න ඒක ක්ලික් කරලා අපි ඉස්සරහට යන්න ඕනි. ඒක ක්ලික් කරාට පස්සේ ඔයා කෙලින්ම මෙන්න මෙතන තියෙනවා friend invite කියලා අන්න ඒක ක්ලික් කරන්න. හරි මේක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා උඩින්ම දකුණු අත පැත්තේ claim revite කියලා අන්න එතන ක්ලික් කරලා ඉස්සරහට යන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙන invite code එකක්. ඕගොල්ලන්ට මම මුලදීම වීඩියෝ එක පටන් ගන්නකොට අර code එකක් ඕගොල්ලන්ට copy කරගන්න කිව්වා. අන්නේ code එක copy කරගත්ත එක මෙන්න මෙතනට paste කරලා confirm කරන්න. හරි. ඒක confirm කරුවාම ඔයාට මෙන්න මේ විදියට අදාළ TRX ප්‍රමාණය ඔයාට හම්බ වෙනවා. ඉතින් මෙතන TRX 300ක් අපිට මෙතනින් wallet එකට අපිට free add වුණා. හරි මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. ඉතින් ওই විදිහට තමයි අපිට බෝනස් හම්බෙන TRX ප්‍රමාණය අපිට earn කරගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම පොඩි සොලියුෂන් එකක් දෙන්නම්. ඔයාගේ මේ තියෙන බෝනස් හම්බෙච්ච TRX 300ට අමතරව ඔයාට මේකෙන් ගාණක් තවත් හොයාගන්න පුළුවන්. මොකද මේකේ තව එච්චර කල් තියේ කියන්න බෑ. ඕගොල්ලන්ට පුළුවන් මේ ඔයාගේ link එක copy කරගන්න. copy කරගෙන ඉවරලා ඔයාගේ යාළුවෝ අතර මේක share කරන්න වීඩියෝ එකත් එක්කම share කරලා ඔයා කියන්න මෙන්න මේ invite code එකෙන් ගිහිල්ලා මේකේ බෝනස් එක ඔයා ගන්න TRS ප්‍රමාණය ඔයා ගන්න. එතකොට ඔයාගේ යාළුවටත් 300ක් එනවා ඔයාටත් 300ක් එනවා. මගේ invite code එකෙන් යන්න ඕනේ නැහැ. ඕගොල්ලෝගේ invite code එක දීලා ඔයාට පුළුවන් මේකේ ඔයාගේ profit එක හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක කවුරුවක් කරන්නේ නැහැ. තාම වීඩියෝ එක කරලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අපේ Telegram group එකටත් මේ විදිහට join වෙන්න. මේකම මම යටින් link එක දාලා තියෙනවා Telegram channel එකේ link එක. මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් Telegram channel එකට Telegram group එකට message එකක් දාන්න. Telegram channel එකට join වෙන්න group එකට join වෙන්න. ඉතින් channel එකට join වෙලා ඉන්න කට්ටියට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් හදන්න පොඩ්ඩක් පරක් වුණත් ඉස්සෙල්ලාම Telegram channel එකට මම අප්ඩේට් එකක් දෙනවා. ඒකින්ද ඒක ඉන්න කට්ටියට වැඩ පටන් ගන්න පුළුවන්. ඒ දාන ඩීටේල්ස් ටික බලලා. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. එහෙනම් වීඩියෝ එක අදට නවත්තනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම තවත් යාළුවෝට බලන්න share කරන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලුම දෙනාට.